අයිබෝවන් කලින ප්‍රවෘත්ති වර්තාකරණයේ අංක 1 හරිතේ හරියටම කියන සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙටිමොල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල පතලේ සැඟ වූ මල් කැකුල ගොඩගනි ඝාතකයාගේ නිවසට ගිනි සමන්තා පව ජනපති රනිල් හමුවේ අපේ අර්බුදය ගැන දැඩි අවධානය සමන්තගෙන් තවත් ඩොලර් මිලියන 20ක් එක්සත් ජාතීන්ගේ 51 වන මානව හිමිකම් සැසිවාරයේ හෙට ආර්ථික අර්බුදය ගැනත් අර්ගල මර්ධනය ගැනත් දැඩි අවධානය සැප්තැම්බර් 11 ප්‍රහාරයට අදට වසර 21යි එලිසබත් රජිනගේ දේහය අද හොලිරෝඩ් ස්මාලිගේට රජිනගේ අවමංගල්‍යයට ජනපති රනිලුත් ජනපති වූ පසු පළමු විදේශ සංචාරය ලෙබනනියට වුණු දේම අපටත් වෙයිද මැති ඇමතිලට පෙට්‍රල් වලට වසරකට රුපියල් කෝටි 65ක් දරන්න පුළුවන් බරක්ද රටකට මේ අද ටෙලිවැකියෙන් දැන ගියොත් කතරගම නොදැන ගියොත් අතරමඟ රට යන්නේ බලාගෙන පුත්තලමේ මැස්සන් වැඩි වෙයි පාචනයේ ඇතුළු රෝග රැසක් දකුණේ පාතාලයේ මඩින්න ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ සිරුවෙන් නැව ගිලෙනකොට දුසිම් ගණන් ඇමතිවරු පත් කරන රට ගැන විපක්ෂ නායක සජිත් කියයි උද්ධමනයට වඩා අමාත්‍යවරුන්ගේ වැඩිවීම ඉහළ යනවා සුනිල් හඳුන්නෙත්ති කියයි රෝහිතගේ අලුත්ම අනාවැකිය ප්‍රථමයෙන් දේශය පුවත් දිවයිනට පැමිණ සිටින ජාත්‍යන්තර සංවර්ධනය සඳහා වන ඇමරිකානු නියෝජිත ආයතනයේ ප්‍රධානි සමන්තා පව අද ජනාධිපති රනිල් වික්‍රමසිංහව මුණ ගැසුණා ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේදී මේ අතර මෙරට පෝෂණය ඇතුළු වැඩසටහන් කිහිපයක් සඳහා තවත් ඇමරිකානු ඩොලර් මිලියන 20ක් ලබා දෙන බවයි සමන්තා පව අද විශේෂ මාධ්‍ය හමුවකට එක් වෙමින් සතහන් කළේ දෙදින නිල සංචාරයක් සඳහා දිවයිනට පැමිණි ජාත්‍යන්තර සංවර්ධනය සඳහා වන ඇමරිකානු නියෝජිත ආයතනයේ ප්‍රධානි සමන්තා පව අද පෙරවරුවේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ හමු වුණා. එෙහිදී වත්මන් ආර්ථික අභියෝග හමුවේ පීඩාවට පත්ව සිටින ශ්‍රී ලාංකීය ජනතාවගේ ජීවිත යථාතත්වයට පත් කර ගනිමින් යළි ගොඩනැගීමට එක්සත් ජනපදයේ සහාය තවදුරටත් ලබා දෙන බව සමන්තා පව සහතික වී තිබෙනවා. මෙහිදී අදහස් දැක් වූ ජනාධිපති රනිල් වික්‍රමසිංහ අවධාරණය කර ඇත්තේ විදේශ වෙළඳපොළ පදනම් කරගත් තරඟ කාරී වෙළඳපොළ ආර්ථිකයක් සහ අපනයන ආර්ථිකයක් වෙත ශ්‍රී ලංකාවේ ප්‍රතිපත්ති සකස් කරන බවයි 2048 වන විට ශ්‍රී ලංකාව සමෘද්ධිමත් ජාතියක් බවට පත් කිරීමේ අරමුණින් 2023 වසරේ සිට ක්‍රියාත්මක කිරීමට යෝජිත 25 වසරක වැඩසටහන වෙනුවෙන් ජාත්‍යන්තර සංවර්ධනය සඳහා වූ එක්සත් ජනපද නියෝජිත ආයතනයේ සහාය අත්‍යවශ්‍ය බවද ජනාධිපතිවරයා වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා මේ අතර ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත මගින් රඳවා තබා ගැනීම සම්බන්ධයෙන් දෙමළ ජනතාව සමග ඍජුව සාකච්ඡාවක් ඇති කර ඇති අතර රැඳුම් කාලය සහ නෛතික කරුණු සැලකිල්ලට ගනිමින් ඒ සඳහා සුදුසු ක්‍රමවේදයක් සකස් කිරීමට කටයුතු කළද දළදා මාලිගාවට පහර දීම සම්බන්ධයෙන් වූ ත්‍රස්තවාදීන්ට සහ කරුණු තහවුරු වූ ත්‍රස්තවාදීන්ට ඒ යටතේ කටයුතු නොකරන බවත් ජනාධිපතිවරයා වැඩිදුරටත් අවධාරණය කර තිබෙනවා මේ අතර රට තුළ ආන්දෝලනයකට ලක්ව ඇති සහ එහි පිටුපස සැඟවුණු හස්තයක් ඇති බවට සඳහන් කරන පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරය පිළිබඳ විමර්ශනය වෙනුවෙන් තාක්ෂණික සහ අනිකුත් සහායන් සඳහා ස්කොට්ලන්ඩ් යාඩ් පොලිසියේ සහාය ලබා ගැනීම තමන් කටයුතු කරන බවද මෙහිදී ජනාධිපති රනිල් වික්‍රමසිංහ සඳහන් කර තිබෙනවා මෙම හමුව සඳහා ශ්‍රී ලංකාවේ එක්සත් ජනපද තානාපතිනි ජුලි චන් ඇතුළු දූත පිරිසක් එක්ව සිටියා මේ අතර අද පස්වරුවේ ජාත්‍යන්තර සංවර්ධනය සඳහා වන ඇමරිකානු නියෝජිත ආයතනයේ ප්‍රධානි සමන්තා පව කොළඹ පිහිටි ඇමරිකානු තානාපති කාර්යාලයේදී විශේෂ මාධ්‍ය හමුවකට එක් වුණා It has also been immensely informative for me As the head of USA, Sri Lanka was one of the cities in the Arctic Arbute, up a Sami Pava direction. Pasuki Kala Bakavanu, they got Vivi the Tindu, Sri Lanka with Deshapal Tatuan, made a prebble lesser Balapa Melakaratibinava. Meveni Tatuakata, Sri Lanka, Patuima, Pilibada, up a Dadiva Kanagadueva. Tirasara Novada, Naila Bakanim Godagasima, Covid Vasangati Saha, Pasku Praharinisa, Sancha Kase, Stray Kada Vatima, Dushanir, Vivi the Dushan Ganudinuminva, Krishianshe, Rasa Nikapuratahana Matalu, Karun Rasak, other.
පවත්වන විට ලක් ජනතාවට බාණ්ඩ මිලේහල යාමතුළු අර්බුද රසකට මුහුණ දීමට සිදු වී තිබෙනවා. මේ තත්ත්වය හමුවේ ආසන්නම වශයෙන් මිලියන 6ක ජනතාව පෝෂදායී මෙන්ම ආහාර ලබා ගැනීමේ දුෂ්කරතාවයන්ට මුහුණ පා සිටිනවා. මේ තත්ත්වයන් සැලකිල්ලට ගනිමින් අමරිකා එක්සත් ජනපදය ඔබට සහාය වීමට තීරණය කළා. ඒ අනුව ඇමරිකානු ඩොලර් මිලියන 40ක් ගොවින්ගේ පොහොර ඇතුළු යෙදවුම් සඳහා ලබා දීමටත් මීට අමතරව තවත් ඇමරිකානු ඩොලර් මිලියන 20ක ආධාරයක් අත්‍යවශ්‍ය ජනතාවටත් පෝෂණ අවශ්‍යතා වෙනුවෙන් ලබා දීමට තීරණය කළා. ශ්‍රී ලංකාව මුහුණ පා සිටින ආර්ථික අර්බුදයෙන් ගොඩේමට නම් ආර්ථික ප්‍රතිසංස්කරණවලට අමතරව දේශපාලන ප්‍රතිසංස්කරණත් අත්‍යවශ්‍යම වනවා. ජනතාව ඒ පිළිබඳ දැඩිව අපේක්ෂා කර සිටිනවා. මේ අතර චීනය ඇතුළු ශ්‍රී ලංකාව වෙත ණය ලබාදී ඇති රටවල් සමග දීර්ඝ ලෙස සාකච්ඡා කර ණය ප්‍රතිව්‍යුහ ගත කිරීම සම්බන්ධයෙන් අවධානය යොමු කිරීමටත් අප කටයුතු කිරීමට සූදානම්. මේ අතර මාධ්‍යවේදීන් මෙහිදී ජිනීවා මානව හිමිකම් පිළිබඳ ශ්‍රී ලංකාවේ තත්ත්වය සම්බන්ධයෙන් ප්‍රශ්න කර සිටි අතර ඊට ශ්‍රී ලංකාවේ ඇමරිකානු තානාපතිනිය මෙලෙස පිළිතුරු ලබා දුන්නා. ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ජිනීවාහි මානව හිමිකම් පිළිබඳ වූ සාකච්ඡා සඳහා අපගේ දායකත්වය ලබා දෙනවා. මෙහිදී මානව හිමිකම් පිළිබඳ ලක්රජය තවදුරටත් මහජනතාව වෙත සවන් දිය යුතුයි. මානව හිමිකම් කඩ වූ පාර්ශ්වයන්ගේ හඬට සවන් දී ඊට සාධාරණයක් ඉටු වුණේ නැත්නම් රජය කෙරෙහි පවතින ජනතා විශ්වාසය පළුදු වෙනවා. ලක්රජය මානව හිමිකම් කොමිෂන් සභාව සක්‍රියව ක්‍රියාත්මක කිරීම ඇතුළු කරුණු රැසක් පිළිබඳව මීට වඩා අවධානය යොමු කළ යුතුයි. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 51 වැනි මානව හිමිකම් සැසිවාරය හෙට ආරම්භ වීමට නියමිතයි. එහිදී ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් සකස් කළ වාර්තාවද මානව හිමිකම් කවුන්සිලයේ වෙත ඉදිරිපත් කරනු ඇතේ. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ 51 වැනි මානව හිමිකම් සැසිවාරය හෙට පැවැත්වීමට නියමිතයි. එහිදී එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් සකස් කළ වාර්තාවද මානව හිමිකම් කවුන්සිලය වෙත ඉදිරිපත් කරනු ඇතේ. ඒ මේවන විට ශ්‍රී ලංකාව මුහුණ දී සිටින ආර්ථික අර්බුදය ඇතුළු කරුණු ඇතුළත් කරමින් පවතින තත්ත්වය හමුවේ මෙරට සෑම තරාතිරමකම ජනතාවගේ මානව හිමිකම් කඩ වී ඇති බව වාර්තාවේ සඳහන් වනවා. රට නව මාවතක් සඳහා යොමු කිරීමට අවශ්‍ය පියවර ගත යුතු බවයි එක්සත් ජාතීන්ගේ සංවිධානය සඳහන් කළේ. වර්තමානයේ අභියෝගවලට මුහුණ දීම සඳහා අතීතයේ මානව හිමිකම් කඩවීම් යළි සිදු නොවීමට වග බලා ගත යුතුයි. සාමකාමී විරෝධතා මර්ධනය කිරීමට උත්සාහ කිරීම අත්හිටු විය යුතු බවද අදාළ වාර්තාවේ දැක්වෙනවා. පණපිටින් කුඹුරක ඇති පතල් මඩවලක දමා ඝාතනය කළ හත්යාවිරිදි දැරියගේ දේහය අද රත්නපුර දෙල්වල ප්‍රදේශයේදී ගොඩගනු ලැබුවා. ඒ රත්නපුර අතිරේක මහේස්ත්‍රාත්වරයා සහ අධිකරණ වෛද්‍යවරයා ඉදිරියේදී. මේ අතර මෙම ඝාතනය සිදු කළ බවට සැක කරන ඝාතකයාගේ සහ ඔහුගේ පියාගේ නිවස අද ගිනි තබා තිබෙනවා. රත්නපුර මැල්සිරිපුර ප්‍රදේශයේ පදිංචි හත් හැවිරිදි දැරියක පණපිටින් වළදමා ඇති පුවතක් පසුගියදා වාර්තා වුණා. ඒ අනුව ඊට අදාළ පරීක්ෂණ පොලිසිය සිදු කළා. ඒ විශේෂ පොලිස් කණ්ඩායම් 3කගේ ප්‍රධානත්වයෙන් අද දිනේදී අදාළ දැරියගේ මృత ශරීරය ගොඩ ගැනීමට කටයුතු කෙරුණා. ඒ රත්නපුර අතිරේක මහේස්ත්‍රාත්වරයා ඉදිරියේදී මෙම ඝාතනය සිදු කර ඇත්තේ ඇගේ මව හා මවගේ අනියම් සැමියා බවටයි තොරතුරු අනාවරණය වී ඇත්තේ. සිදු කළ විමර්ශන වලින් අනතුරුව දැඩේගේ මව හා තවත් කාන්තාවක් මේ මස 21 වනදා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කිරීමට රත්නපුර අතිරේක මහේස්ත්‍රාත්වරයා පසුගිය දා නියෝග කළා. මෙම ඝාතනයේ ප්‍රධාන සැකකරු පලාකුස් ඇති බවයි පොලිසිය පවසන්නේ. මේ වන විටත් පොලිස් විශේෂ කාර්ය බලකාය ඇතුළු පොලිස් කණ්ඩායම් 3ක් මොහු අත්අඩංගුවට ගැනීම සඳහා විමර්ශන ආරම්භ කර තිබෙනවා. අද දින දහවල් මෙම ස්ථානය පරීක්ෂා කළා. මෙම මඩයට තිබුණු වයස අවුරුදු 7ක කාන්තා දැරිවිකගේ මලසිරුව ගොඩගත්තා. විශේෂ මේ අවස්ථාවට ගරු මහේස්ත්‍රාත්වරයා මා සම්බන්ධ වෙලා තිබුණා. ඒ වගේම අධිකරණ වෛද්‍ය නිලධාරී මට සම්බන්ධ වෙලා තිබුණා. ඒ වගේම පොලිස් නිලධාරී මේ ස්ථානය සම්බන්ධ වෙලා තමයි කටයුතු සිද්ධ කළේ. දැරිවිකගේ ශරීරය තැන්පත් කළා තියෙනවා රෝහත්පුර මහ රෝහලේ ශරීරාගාරයේ. ඒ වගේම අධිකරණ වෛද්‍ය පරීක්ෂණයට ලක් දෙවන එලිසබත් මහරජිනගේ අවමංගල්‍ය උත්සවයට සහභාගී වන බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ තහවුරු කර තිබෙනවා. ඒ බව අද ජනාධිපති මාධ්‍යංශය නිවේදනය කළා. රජිනගේ අභාවය වෙනුවෙන් ශෝකය පළ කළ ජනාධිපතිවරයා ශෝක ප්‍රකාශන පොතටද අත්සන් තැබුවා. ඒ කොළඹ බ්‍රිතාන්‍ය මහකොමසාරිස් කාර්යාලයේදී. සැරිය නිමා කළ එලිසබෙත් මහරජිනගේ දේහය අද දිනයේ බැල්මොරා වෙතින් එඩින්බරෝහි හොලිරුඩ් හවුස් මාලිගය වෙත රැගෙන යනු ලබනවා. ඒ අනුව රාජකීය අවමංගල්‍ය රථයකින් රජිනගේ දේහය
බැල්මෝරා වෙතින් කිලෝමීටර 280කට වඩා වැඩි දුරක් ගමන් කිරීමෙන් අනතුරුව එඩින්බරෝහි හොලිරුඩ් හවුස් මාලිගය වෙත රැගෙන යන බවයි මාධ්‍ය වාර්තා කර ඇත්තේ. ඒ සඳහා පැය 6ක කාලයක් ගතවනු ඇති. මේ අතර තුන්වන චාල්ස් රජුගේ පුතුන් වන වේල්සයේ කුමරු ලෙස නම් කරන ලද විලියම් සහ ඔහුගේ බිරිඳ වන කේඩ් ද සසෙක්සි ආදිපාද සහ ආදිපාද වරිය වන හැරි සහ මේගන් විඩ්සන් මාලිගයේ ඉදිරිපිට පුෂ්ප උපහාර දැක්වීමකට එක්ව සිටියා. එහිදී ඔවුන් එහි රැස්ව සිටි ජනතාව සමග සුහද කතාබහකද නිරත වූ බව ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කළා. On this show we're able to appear in public together. We also had a very personal statement from William. Melissa Sohuran saha ounge aryavan ekama sthaneka prasiddhiye dakaganimata hakivette 2020 varshayen pasuwai. Me athara Rajunage daruwan wana Ann Kumariya Andrew Kumaru Edward Kumaru rajakiya paule anikut samajikayan samaga ekwa Buckingham maligaye idiripita pushpa upahara dakwimakata ekwu bawa BBC puwat seve wartha kara thibuna. රජනිගේ දේහය පිළිබඳ අවසන් කටයුතු සැප්තැම්බර් 19 වනදා ලන්ඩනයේ වෙස් මිනිස්ටර් ඇබේහිදී සිදු කිරීමට නියමිතයි. මේ වන විට සියලු වාර්තා බිඳ දමමින් සියලු රේටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. අද ටෙලිවැකිය ලෙබනනෙන් ආරම්භ කරලා රටටම බරක් නැති නව රාජ්‍ය මැති ඇමතිවරුන්ගෙන් අවසන් කරන්නයි බලාපොරොත්තුව. ලෙබනනේ කියන ලස්සන රට අද අන්ත අසරණ අඩියකට වැටිලා ඉවරයි. බැලුවාම අපේ රට වගේම තමයි. මහ ලොකු වෙනස්කම් නැහැ. මැද පෙර දිග, නිරිත දිග ආසියාවට සහ මධ්‍ය දරණි මුහුදේ නැගෙනහිර වෙරළේ පැත්තකට වන්නට තමයි පිහිටලා තිබෙන්නේ. වර්ග සැතපුම් 40,036යි. ජනගහනේ 66,85,000යි. කඳු වැටි වගේම සාරවත් තැනිතලාවන්ගෙන් යුක්තයි. ලිතානි ගඟේ සාරවත් අල් බෙකා නිම්නේ තියෙන්නෙත් මෙන්න මේ ලෙබනන්වල. බොහෝ වනාන්තර තිබුණත් අද තියෙන්නේ ටිකයි. කපලා එලිපෙහෙලි කරලා. අපේ වගේම තමයි. කෘෂිකාර්මික වශයෙන් සම්පෝෂිත නැහැ. නමුත් හොඳට වගා කරන්න පුළුවන් රටක්. එහෙම කළේ නැහැ. ආහාර ආනයනයේ මතම විශ්වාසයේ තැබුවා. අපේ වගේම සිවිල් යුද්ධෙකුත් තිබුණා 1975 සිට 1990 දක්වා. හරි සමානයි අපි දෙගොල්ලෝ නේද? මේ ලෙබනනය කලක් හැඳින්වුවේ මැද පෙරදිග ස්විට්සර්ලන්තය කියලා. අපි අර ඉන්දියන් සාගරේ මුතු ඇටය වුණා වගේ තමයි. අද දන්නවද අන්ත දුගී රාජ්‍යයක්? අමතක වුණා. අපේ වගේමයි අගමැති කෙනෙක් ඉන්නවා, ජනාධිපති කෙනෙකුත් ඉන්නවා. පසුගිය අගෝස්තු 11 වෙනිදා ඔබට මතක ඇති හරි අපූරු සිද්ධියක් වුණා. තුවක්කුවක් අතින්ගත් 40-50 බසාන් අල් සෙයික් බීරුටි බැංකුවක් ඇතුළට ආවා. එක් අතක තුවක්කුව, අනිත් අතේ පෙට්‍රල්. බැංකුවේ හිටපු කිහිප දෙනෙකුම ප්‍රාණ ඇපයට ගත් ඔහු තමාගේ තැන්පත් ඩොලර් මුදලෙන් මතක තියාගන්න තමාගේ තැන්පත් ඩොලර් මුදලෙන් ඩොලර් 2000ක් විතර ආපසු දෙන ලෙස ඉල්ලා හිටියා. ඔහුගේ බැංකු ගිණුමේ තැන්පතුව විතරක් ඩොලර් ලක්ෂ දෙකක්. ඒ මුදල දෙන්නේ නැත්නම් ප්‍රාණ ඇපකරුවන්ට වෙඩි තියලා තමාද ගිනි තබා ගන්නා බව ඔහු පැවසුවා. අන්තිමට බැංකුව ඔහුගේ තැන්පතුවෙන් ඩොලර් 2000ක් දුන්නා. මේ මුදල ඔහු ඉල්ලුවේ තමාගේ පියාගේ රෝහල් බිල ගෙවන්න. ඔහු අත්අඩංගුවට පත් වුණත් අද නිදහස් කරලා තියෙන්නේ. ලෙබනන් බැංකුවල එරට ජනතාව තැන්පත් කළ මුදල් ගන්න බැරුව දහදුක් විඳිනවා. බසාන් අල් සෙයික්ව බැංකුවෙන් එළියට ගන්න කොට දහස් ගණන් ජනයා ඔබ අපේ වීරයා කියලා කෑ ගැහුවා. ඔව නිදහස් කරන්න කියලා ඉල්ලුවා. ඒකට අපේ රට නේද? බැංකුවක් කැඩුවොත් රටේ ලොකුම පුටු දෙනවා. බදු වංචා කළොත් මැති ඇමතිකම් රාජ්‍ය ඇමතිකම් දෙනවා නේද? හොරා කෑවොත් පොඩි ගාණක් එහෙම නෙමෙයි, අඩුම ගානේ රුපියල් මිලියන 1500කට විතර යහා හොරකමක් කළොත් දේශමාන්‍ය ජාතිහිතයිෂී මහා වීර වික්‍රම සම්මානයක් එහෙමත් දෙනවා. මේවට විරුද්ධ වුණහම අර්ගල කළහම යකඩ පොළු වලින් ගහලා අල්ලලා කූඩු කරනවා නේද? දැන් අද නව පරපුරේ ජාත්‍යන්තර සම්මානලාභී දමිතව කූඩු කරලා තියෙන්නේ. දමිතව අල්ලගෙන කුදලගෙන ගෙනියන්න පෙර මේ
රට විනාශ කරපු කී දෙනෙකු අල්ලගෙන යන්න ඕනේද නේද? රටේම ගොවි ජනතාවගේ ජීවිත වලපල්ලට දාපු, රටම කුසගින්නට ඇදලා දාපු රසායනික පොහොර තීන්දුව ගත්තේ කවුද? එදා හිටපු කෘෂිකර්ම ඇමති මහින්දානන්ද කියන විදිහට ජනාධිපති ගෝඨාභයනි 100%ක්ම දැන් ස්ථිරයි. අන්න ඇවිල්ලා ඉන්නවා. ඉතින් ගෙනහිල්ලා අහන්නකෝ මොන අපරාධයක්ද තමුන් මේ රටට කළේ කියලා නේද? තුවාය ඇඳපු උන්වයි, බෙඩ්ෂීට් ඇඳපු උන්වයි හොය හොය ඉන්න වෙලේ ගන්නකෝ අත්අඩංගුවට. නිකන් විහිළුවට වගේ කිව්වේ ගණී නේද මේන් කියලා. ඇත්තටම ලෙබනනේට ඇයි මෙහෙම වුණේ කියලා කියන්න අමතක වුණානේ නේද? සිවිල් යුද්ධයක් තිබුණ බව ඇත්ත. ඒ 75 ඉඳලා 90 වෙනකන් අපේ වගේ තමයි. ඒ යුද්ධයෙන් පසුව අසීමිත ලෙස ණය ගත්තා. රජයේ වියදම් දරා ගන්න බැරි විදිහට වැඩි වුණා. යටි මඩි ගහපු ප්‍රමාණයත් ඉහළ ගියා. දේශපාලන අංශභාගයේ හැදුනා. ආණ්ඩුවේ වියදම් දවස ගානේ වැඩි කරගත්තා. අන්තිමට බැංකු පද්ධතියත් බිඳ වැටුණා. රටම කුඩුපට්ටම් වුණා. මේ ටිකමනේ ඉතින් දැන් මෙහෙත් කරමින් ඉන්නේ නේද? ණය කන්දක්. ඒ ණය ගෙවන්න තව ණය ගන්නවා. නමුත් රජයේට දේශපාලන අංශභාගය කිසිම ලැජ්ජාවක් නැතුව තම තමන්ගේ මලු පුරව ගන්නවා. අපි බලමුද ඒ කතාව. රාජ්‍ය ඇමතිලා දැනට 37යි. අලුතින් තව ඇමති පදවි 12ක් එන්න ලෑස්ති. එතකොට ඔක්කොම 32ක් විතර වෙනවා. අපි නිකන් 30ක් කියලා ගමුකෝ එතන. ඒකම මේ වියදමත් අරන් බලමු නේද? එක ඇමති කෙනෙකුට සහ රාජ්‍ය ඇමති කෙනෙකුට මෙන්න මෙහෙම චාන්ස් එකක් ලැබෙනවා. මොකද්ද? එක් අයෙකුට වාහන තුනක් ලැබෙනවා. පෙට්‍රල් වාහනයක් කියලා උපකල්පනය කරමු. ඒ පෙට්‍රල් එක වාහනයකට මාසයකට පෙට්‍රල් ලීටර 600ක් ලැබෙනවා. ඒ කොළඹ අයට, පිටපළාත් වල අයට ඊට ටිකක් වැඩි. එතකොට රාජ්‍ය ඇමති කෙනෙකුට හෝ ඇමති කෙනෙකුට දැන් වාහන තුනක් හම්බෙනවනේ නේද? එක් අයෙකුට වාහන තුනක් හම්බෙනවා. එතකොට එක වාහනයකට පෙට්‍රල් ලීටර 600 ගානේ, වාහන තුනට පෙට්‍රල් ලීටර 1800ක් හම්බෙනවා මාසෙකට. මේ එක් අයෙකුට හොඳේ. පෙට්‍රල් ලීටර එක ගාන කීයද? රුපියල් 450යි. මාසයකට මේ එක ඇමති කෙනෙකුට, එහෙම නැත්නම් රාජ්‍ය ඇමති කෙනෙකුට, එතකොට පෙට්‍රල් වලට කීයක් හම්බෙනවද? වාහන තුනටම පෙට්‍රල් ලීටර 1800ක් හම්බ වෙනවා. ඒක වැඩි කරපුවම 450න් කීයද? රුපියල් 810,000ක් හම්බෙනවා. මේ අඩුම අවම ගාන හොඳේ. එතකොට රාජ්‍ය ඇමතිවරුන් 37 දෙනා පෙට්‍රල් වියදම අරන් බලමු. මාසෙකට 810,000 වැඩි කරන්න ඕනේ 37න් නේද? 37න් වැඩි කරපුවම 2,99,70,000ක් මාසෙට රාජ්‍ය ඇමතිවරුන් 30 දෙනාට පෙට්‍රල් වලට විතරක් වැය වෙනවා. දැන් රාජ්‍ය ඇමතිවරුන්ට මේ තෙල් සඳහා පමණයි හොඳේ, අනිත් සැප නැතුව. ඒවා වෙනම වෙලාවක ගණන් හදාගලා බලමු. 2,99,70,000ක් මාසෙකට පෙට්‍රල් වලට මේ කණ්ඩායමට. ඇමතිවරු 30ක් කියලා උපකල්පනය කරමු. මේක 40ට යනකන් යනවා. නමුත් 30ක් කියමුකෝ. එතකොට 30 වැඩි කිරීම අර වාහන තුනටම මාසෙට පෙට්‍රල් ලීටර 1800යි නේද? අපි ඇමතිවරු 30 කියලා හිතලා ගණන් හදමු. එතකොට 30 වැඩි කිරීම පෙට්‍රල් ලීටර 1800. වැඩි කරන්න ඕනේ රුපියල් 450න්. එතකොට රුපියල් 2,43,00,000ක් වියදම් වෙනවා. 2,43,00,000. හරිද? දැන් අරගෙන බලමු මේ රාජ්‍ය ඇමති සහ ඇමතිවරු මේ සියලු දෙනාටම මාසෙකට මොනතරම් පෙට්‍රල් වියදමක් යනවාද කියලා. 2,99,70,000ට එකතු කරන්න 2,43,00,000. එතකොට එනවා 1,05,000. හරිද? 1,42,000 රුපියල් 70,000. ඒ කියන්නේ 5,42,70,000ක් මේ අයට මාසෙකට පෙට්‍රල් වලට. මේක එතකොට අවුරුද්දෙන් වැඩි කරලා බලමු. 12න් වැඩි කරන්න එපා නේද? 65,00,000කට වැඩි. 65,12,40,000ක් විතර වියදම් වෙනවා. එතකොට වාහන අරන් බලන්නකො නේද? වාහන තුනක්නේ එක්කෙනෙකුට නේද? එතකොට 67යිනේ. ඒ කියන්නේ ඇමතිවරු 30යි, අතන 37යි. ඔක්කොම රාජ්‍ය සහ ඇමතිවරු 67ක් ඉන්නවා. 67 වාහන තුනෙන් වැඩි කරපුවම වාහන 201ක්. මේ අර ඉස්සරහින් පස්සේ යන වාහන නැතිව හොඳේ. ඒවටත් තව කට්ටියත් එක්ක අවශ්‍ය දේවල් දෙන්න එපාය නේද? ඊළඟට මේගොල්ලන්ට තව බොහෝ දේවල් දෙන්න ඕනේ. මේවට මේවා නඩත්තු කරන්න ඕනේ වාහන. හරිද? මේ විදිහට ගත්තහම මේ 67 දෙනා වාහන නඩත්තුවට විතරක් අඩුම ගානේ අවුරුද්දකට 80,00,000ක් විතර වියදම් වෙන්නම ඕනේ. මේවා හොඳට ගණන් හදන්නේ නැහැ මේගොල්ලෝ. හරි, එහෙම යන්නේ නැහැ, එච්චර වෙන්නේ නැහැ. මොන බොරුද වගේ තමයි ඇහුවොත් කියන්නේ. මේ පෙට්‍රල් වියදම දීමනාවක් හැටියට ලැබෙන්නේ. ඒ කියන්නේ මුදල් ලෙස.
මුදල් ලෙස ඔය මාසෙට ඔය ගාන ඒ අයගේ අතට බෙදිලා යනවා. මේ මැති ඇමතිලා නඩත්තුවේදී එතකොට ඉස්සරහා යන වාහන පිටිපස්සෙන් යන වාහන ලේකම්ලා අතිරේක ලේකම්ලා දුරකථන බිල් නිවාස කුලි මේවත් ගත්තහම ඇත්තටම මේ පාර්ලිමේන්තුව ගැන මොනවද හිතෙන්නේ? ප්‍රශ්නේ තියෙන්නේ ලෙබනනේ වගේමයි. රාජ්‍ය වියදම කියන්නේ කන්න නැති මිනිස්සුන්ගේ කුසගින්න නිවන එක පමණක් නෙමෙයි, සෞඛ්‍යයට අධ්‍යාපනයට වියදම් කරන එක පමණක් නෙමෙයි, අධ්‍යාපනයට සෞඛ්‍යයට ආදියට කරන වැය ආයේ මේ ප්‍රතිලාභ ලෙස ලැබෙනවා. විශේෂයෙන් රටේ අධ්‍යාපනයට කරන වැය වැදගත්. දැන් කෘෂිකර්මාන්තය ගත්තොත් ගව පාලනයට කරන වියදම ගන්නකෝ, ගව පාලනයට යම්කිසි මුදලක් දැරුවොත් අඩු ගානේ මේ රට කිරෙන් හරි සම්පෝෂිත කරගන්න පුළුවන්නේ. නමුත් අඩුම ගානේ මේ කිරිගවයන් ගෙනාවොත් කිරි හොදවන්න පුළුවන්. වසරකට රුපියල් කෝටි 65කට වැඩි මුදලක් ඉන්ධනවලට විතරක් මේ අයගේ මේ නඩත්තුවට වැය වෙනවා නම් ආයි කුමන කතාද රාජ්‍ය වියදම් ගැන නේද? ගෙවුණු වසර 10 තුළ රට ලැබූ ජයග්‍රහණ මොනවද කියලා කල්පනා කරලා බලන්නකෝ නේද? එනිසා අද ටෙලිවැකිය ඔබට ආරාධනා කරනවා මේ අය මේසා විශාල ප්‍රතිලාභ ලබමින් රටට දුන්න දායාදේ කුමක්ද කියලා හිතන්න. ඔව්, ප්‍රධානතම දායාදේ දැන් දීලා ඉවරයි. අවුරුදු 74ක් නිදහස ලැබලා ගෙවුණු රට ඉන්දියන් සාගරයේ මුතු ඇටය අද ඉන්දියන් සාගරයේ හිඟනම රට බවට, වැඩිම ණය තියෙන රට බවට පත් කරලා අවසන්. නැනවත් වනිතාව සිය පවුල ගොඩනගන්නේ ඔබේ දේශයේ මහා විදේශ රැකියා කාර්යාලය කුරුණෑගල ග්‍රීන්වේ. හරිම ක්‍රමයකට රැකියාවකට විදේශගත වෙන්නේ කොහොමද? මෙසේ අත ප්‍රවෘත්ති අංශයේ රුමේෂ් ගුණවර්ධන සිදු කළ සොයා බැලීමක්. අපේ රටට විදේශ විනිමය ගෙන ප්‍රධානතම මාර්ගයක් විදේශ රැකියාව. විදේශ රැකියාව කිව්සනින් මතකයට එන්නේ ගෘහ සේවකයන් සහ මැද පෙරදිග. ඒ වගේම ඒජන්සි සහ ඒවයේ සමහර වැරදි ක්‍රියාකාරකම්ද අමතක කරන්න බෑ. ශ්‍රමිකයෙක් විදේශගත වෙන්නේ දහසකුත් බලාපොරොත්තු හිතේ තියාගෙන, ඒ වෙනදට වඩා අතට කීයක් හරි හම්බ කරගන්න බලාපොරොත්තුෙන්. මෙරට ශ්‍රමිකයින් විදේශගත කරන බොහෝ ආයතන මේ වෙද්දී රට ඇතුලේ තියෙනවා. වගකීමක් ඇතිව පුද්ගලයෙක්ව විදේශගත කරන ආයතන වගේම නීති විරෝධී විදිහට ක්‍රියාත්මක වන ආයතනත් රටේ නැතුවම නෙවෙයි. බොහෝ සංවිධානාත්මක පිරිස් නීති විරෝධී ලෙස සමාජ මාධ්‍ය හරහත් පුද්ගලින්ව විදේශගත කරලා මුදල් වංචා කරන පුවත් ඕනතරම් දෛනිකව අපට අහන්න දකින්න ලැබෙනවා. රැකියාවකට ශ්‍රමිකයෙක් විදේශගත වෙනවා නම් අනිවාර්යයෙන්ම ඔහු හෝ ඇය ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි ආයතනයකින් විදේශගත වීම අනිවාර්යයි. නොයෙකුත් වංචාකාරයන් මෙම සමාජ මාධ්‍ය යොදාගෙන රැකිය අවස්ථාවන් ලබා දෙන බව පවසා නොයෙකුත් කූට මාර්ග වලින් විදේශ රැකියාවලට යොමු කරනවා. විශේෂයෙන්ම විසිට වීසා වලින් එක එක රටවල වලට රැකියාවට යොමු කරනවා. එහි විසිට වීසා වලින් රැකියාවලට යන්න එපා කියලා තමයි අපේ ඉල්ලීම. විසිට වීසා වලින් රැකියාවලට යොමු වුණොත් තමන්ට කිසිදු රැකවරණයක් කිසිම ආයතනයකින් ලැබෙන්නේ නැහැ. රැකියාවකට යොමු වෙනවා නම් අනිවාර්යයෙන්ම එම රැකියා ගිවිසුම විදේශ නියුක්ති කාර්යාලයට ලියාපදිංචි කරගෙන සුරක්ෂිතතාවයකින් රැකියාවට යොමුවොත් පමණයි ආරක්ෂාව හා සුරක්ෂිතතාවය පමණක් නෙවෙයි සුබසාධන පැතෙනුත් තමන්ට අවස්ථාවක් ලැබෙන්නේ. මේ ජනතාව ඒ ගැන කිව්ව කතාව. ඒ සමාජ ජාලාවල ඒ විදිහට පරිහරණය කරලා ඒ විදිහට මිනිසුන් පාරිභෝගිකයන් අද්දගෙන ඒ විදිහ හොරකම් කරන ක්‍රමවේදයක් තමයි අලුත්ම ක්‍රමවේදයක් ඒක. ඉතින් මිනිසුන් හුඟක් මේ දැනට මේ මොහොතේත් මේ આવට හුඟක් අය මේ රැවටෙනවා ඒ වංචාවට. ඉතින් අපි ප්‍රයිවට් එහෙම යන්නේ නැහැ. අපි බයයි රජෙන් යන ඒවෙන් තමයි යන්නේ. ඒ වුණාට අපිට කරදරයි යන්න රජෙන්. ඉතින් අපිට සාහනයක් තමයි අපි ඉල්ලන්නේ. නිදහසේ යනවා. ඒ වුණාට දැන් අවුරුදු 60 කටියට GS ලෙටර් එක ඕනේ. එහෙන් දැන් ඩුබායි වල එහෙම ගිහිල්ලා ඉන්නවලු රස්සානවල විසිට් වීසා වලට යවලා. ඒ වගේ ඒ නිසා එහෙම යන්න එපා. එකපාරම යන්න නැතුව හොඳට හොයලා බලලා යන්න කියලා තමයි කියන්නේ හොඳ ඒජන්සි එකකින්. රට අර්බුදයට ගියත් වත්මන් ආණ්ඩුව මැති ඇමතිවරුන් පත්කිරීම අඛණ්ඩව සිදු කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. ඒ දෙහිවල ප්‍රදේශයේ පැවති රැස්වීමකට එක්වැමි. සමග ජනබලවේගයේ දෙහිවල ආසන බලමණ්ඩල රැස්වීම ඊයේ පැවැත්තුණා. ඒ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන්. එහිදී ඔහු මාධ්‍ය වෙත මෙසේ අදහස් පළ කළා. වර්තමාන ජනාධිපතිතුමා ඒ තනතුරට ගියේ රාජපක්ෂලගේ පිහිටෙන් ඔහොත්වේ පිහිටෙන් බව අපි හැමෝම දන්නවා. නමුත් අමතක කරන්න එපා, ගෝඨාභය රාජපක්ෂ මහතාට තමන්ගේ තනතුර පැත්තකට වීසිකලා රටිනුත් පිටමං වෙන්නට මේ රටේ පොදු ජනතා කේන්ද්‍රීය ඒ පොදු ජනතාව නායකත්වය ලබා දුන්නු. අද වර්තමාන ආණ්ඩුව සමස්ත ජනතාවම මරණ මංචකයේ කරාගෙන යන. දැන් මිත්‍රවරුනි, ටයිටැනික් නැව ගිලෙමින් පවතින
හැබැයි මේ ඛේදවාචක ඉදිරිපිට මොකද මේ ආණ්ඩුව කරන්නේ? දුසිම් ගණන් ඇමතිවරුපත් කරනවා. බුරුදු පිටින් ඇමති අන්තට්ටු ටික දෙනවා. කාටද? අර 134 සනසන්. අපි තනතුරු තානාන්තර මේ කැරට්ටල ගිලපු නැති හේතුව. දැන් තේරෙනවා? අපි වාර්තා තියලා අපිට පුළුවන් ද අර ඇමති මස් රාත්තල පෙන්නකොට රටේ ලක්ෂ 220ට හෙන ගැහුවක් කමක් නැහැ. අපි මේ ඇමති අන්තට්ටුව පළඳනවයි කියලා. එහෙම තීන්දුව කරන්න පුළුවන් ද අපිට? බෑ මිත්‍රවරුනි. දැන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා. මට යම් විදිහට අනාවැකියක් කියන්න පුළුවන්. ඔය පුංචි පුංචි පක්ෂ හදා ගන්න ඇයට ඊළඟ ජාතික මැතිවරණයකදී එක්ක පොට්ටුවට එක්ක අහුවෙන්න වෙනවා. එව නැත්තම් වෙනත් දේශපාලන ධාරාවකට එකතු වෙන්න වෙනවා. මනමාලයට මනමාලයව ගැලපෙන්න ඕන. මේ පාර්ශවදේ ගැලපුණ නැතුනොත් මොකද වෙන්නේ? නමට කතාද වැඳලා හනිමුන් යන්න. ඇමති පෙරේතයෝ කීප දෙනෙක් ඉන්නවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ. එතකොට දැන් ඔය අපි කියන්නේ මේ මගුල් ගෙදරක උනත් එකපාරක් කෑවහම දෙපාරක් කෑවා තුන්වෙනි පාර කනවා කියන්නේ අමු පෙරේතයෝ. මේ පහුගිය අවුරුදු දෙක ඇතුළත රාජපක්ෂවරුන්ට කාටවත් හොරකම් සම්බන්ධයෙන් චෝදනාවක් එල්ල වෙලා තිබුණේ නැහැ. පහුගිය කාලේ චෝදනා තියුනේ වෙනත් ආකාරයේ වූ චෝදනා. ওই ඇන්ටිජන් වංචා, කොවිඩ් වලට රෝගීන් ගෙන හැල්ලා, ඒ වගේ විවිධ චෝදනා තිබුණා. ඒ චෝදනා ඉදිරිපත් වෙලා තියෙන විවිධ ව්‍යාපාරිකයින්ට එක්සත් ජාතික පක්ෂයේ එකතු වෙන්න නම් එක්සත් ජාතික පක්ෂය තුල ඉඳගෙන පහුගිය අවුරුදු 4 මාරේ යහපාලන කාලය තුල රාජපක්ෂලව බේරගන්න රාජපක්ෂලා වෙනුවෙන් ඩීල් දාපු අය නැති පක්ෂයක් වෙන්නට ඕනේ. බැරි වෙලා හරි අපේ නායකත්වයේ තීරණය කරා නම් රජයට එකතු වෙනවා කියලා අපි කිව්වේ කිසිම වරප්‍රසාදයක් ගන්නේ නැතුව මේ වෙලාවට ගොඩ නැගෙන්න ඕනේ. තුමත් ඉන්නේ මතය තුල තමයි සජිත් ප්‍රේමදාස මහත්මයාත් ඉන්නේ. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයාට හැකියාවක් තියෙනවද මේ කටයුත්ත මේ පොහොත්තුවේ කට්ටියත් එක්ක කරගෙන යන්න? කරන්න බෑ. අපි බලාපොරොත්තු වෙන්නේ පාර්ලිමේන්තු ඡන්දයක් හරහා මේ දුක් විඳින ජනතාවට සංවර්ධනය ගේන්න අනවශ්‍ය නියෝජ්‍ය අමතිකම් 37ක් ලබා දීලා තියෙනවා. මේ 37 නඩත්තු කරන්න අවුරුද්දකට බිලියන 1ක් රුපියල් යනවා. ඒ කියන්නේ මිලියන 1000ක්. ලැජ්ජ බය තියෙනවා, හිරිකිතයක් තියෙනවා. මේ වගේ පත්වීම් කරන්නේ නැත්නම් මේ වගේ පත්වීම් දුන්නාට බාර ගන්නෙත් නැහැ. රාජ්‍ය අමතිවරු පත් කරනකොට මුට්ටිය දාලා බැලුවා. හිටපු රාජ්‍ය අමතිවරයෙකුට නැවත රාජ්‍ය අමාත්‍ය ධූරය ලබා දුන්නා. සසේන්ද්‍ර රාජපක්ෂ අමතිවරයාට රාජ්‍ය අමතිකමක් ලබා දුන්නා. එහෙමනම් ඊළඟ පියවර වෙන්නේ කැබිනට් අමාත්‍යවරයෙක් විදිහට නාමල් රාජපක්ෂ මැතිතුමා පත් කරන එක තමයි. අමතිවරයාට තමන්ගේ පෞද්ගලික කාර්ය මණ්ඩලයේ 14 දෙනෙක් පත් කරගන්න අවස්ථාව දීලා තියෙනවා. එයාට වාහන 5ක් දෙනවා. ලීටර 500ක් වාහන වලට ඉඳලා ලබා දෙනවා. අතෝෂේ මේ එකතුව බැලුවාම මේ 37 දෙනාට මාසෙකට මොවු නඩත්තු කරන්න රුපියල් බිලියනයක් යනවා. අවුරුද්ද නඩත්තු කරන්න බිලියන 12ක් යනවා. ඇමතිවරු ටටව ගන්නවා. උද්දමන වේගින් යනවා ඇමති වැඩිවීම. ගම්මන්පිල කිව්වා ඒගොල්ලොන්ට බස් එක වැරදුනාලු. ඒකින්ද බස් එකෙන් බැස්සලු. බස් එකෙන් බැස්සා නෙමෙයි. ජනතාව ඩ්‍රයිවර්ට ගහලා දෙව්වා. ඒගොල්ලෝ ලයිසන් නැති හාදේ ඩ්‍රයිවර් කරගෙන ඉන්නේ. දැන් රාජපක්ෂලාගේ වික්‍රමසිංහ. රාජපක්ෂලාගේ පොරබඩු ටික ආරක්ෂා කරලා දෙන්න බස් එක ගත්ත අතට. මොනවද මේ සිස්ටම් චේන්ජ්? ඇමති මණ්ඩලයේ සීමා කරන්න ඕනේ ගලින් කොටන්න ඕනේ. දැන් පක්ෂ හදාගෙන එනවා. ඒ හදාගෙන ආපුවම යාගේ සහයෝගය ගන්න ඇමතිකනාටම අපි ඇමතිකමක් ගන්න. මෙහෙම නෙමෙයිනේ. මේක මේ ජනාධිපතිතුමාට ඕන විදිහට තීරණය කරන්න බෑ. බැරි වෙලාවත් අනුර කුමාර දිසානායකයි ජනතා විමුක්ති පෙරමුණයි ධාතුසේන රජුරුවන්ගේ කාලේ හිටියානම් මේ උන්නැහෙලා අහවි කලාවව හදන්නේ කාශ්‍යපටයි මුගලන්ටයි ස්විමින් කරන්නද එහෙම නැත්තම් පීනන්නද කියලා. ප්‍රවෘත්ති අවසන් ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී Subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.